මා මේ ප්‍රශ්නේ ඔබට ගෙන එන්නේ ඇඩ්ජෙක්ටිව් ඕඩර් පාඩමෙන්, ඇඩ්ජෙක්ටිව් පාඩමෙන් මේ ගෙන එන්නේ. නිවැරදි පද යෙදුම තියෙන නිවැරදි ඇඩ්ජෙක්ටිව් නිවැරදි ආකාරයෙන් යූස් කරලා තියෙන්නේ මොන වාක්‍යයද කියන්න. අංක 1 වාක්‍යය, a brown German beer mug. අංක 2, a German brown beer mug. අංක 1ද 2ද? ඔබ දන්නවා ඇඩ්ජෙක්ටිව් යූස් කරද්දී අපි කලර් එක අංක ප්‍රථමයෙන්, දෙවෙනි ඔරිජින් එක, අංක 3 මැටීරියල් එක, අංක 4 පර්පස් එක, අංක 5 නවුන් එක. ඒ ආදි වශයෙන් තමයි අපි ඇඩ්ජෙක්ටිව් යොදන්නේ. බලන්න ඒ අනුව නිවැරදි වාක්‍ය වන්නේ මොකද්ද මෙතන? ඔව්, නිවැරදි වාක්‍ය වෙන්නේ a brown German beer mug. A brown German beer mug. අංක 1 තමා මෙතන නිවැරදි වාක්‍ය වන්නේ. කලර් එක, ඔරිජින් එක, මැටීරියල්, පර්පස්, නවුන් මේ ආකාරයටයි අපි ඇඩ්ජෙක්ටිව් ඕඩර් කරන්නේ.